Sri Lanka's prime time news bulletin. Hi, Bowen. ජාත්‍යන්තර ප්‍රමිතියෙන් පුවත් වාර්තා කරන්නට අද දෙරණ රාත්‍රී 8 ප්‍රථම නවදානේ ප්‍රධාන පුවත් සිරස්තලයට. පොදු අපේක්ෂකයා මෛත්‍රී පාල. මම ස්තුතිවන්ත වෙනවා පොදු අපේක්ෂකයා වශයෙන් මාව පත් කර ගැනීම පිළිබඳව. දින සීඑන් විධායක ජනාධිපති දුරය අහෝසි කරනවා. මෛත්‍රී පාලගෙන් ප්‍රතිඥා. මෙහෙම වුණේ ඇයි කුඩු කාර්යෝ එතනෝල් කාර්යෝ අරක්කු කාර්ය ඒකෙන් තමයි මේ පිරීම සිද්ධ වුනේ කකුලෙන් ඇදපු අය එදත් හිටියා ජනපති කියයි ප්‍රතිති ඒ කාලෙත් මගේ කකුලෙන් ඇද්දා නායකයෝ හිටියා නායිකාවෝ පිටිසරාට යන්න දුන්නේ නැහැ ජනාධිපතිවරණය ජනවාරි 8 වෙනිදා නාම යෝජනා දෙසැම්බර් 8 ජනාධිපතිවරණය ලබන ජනවාරි මාස 8 වැනි දින පැවැත්වෙන බව මැතිවරණ මහලේ කම් කාර්යාලය පවසනවා. යනු එළඹෙන ජනාධිපතිවරණය සඳහා නාම යෝජනා බාර ගැනීමේ දිනය දෙසැම්බර් 8 වෙනිදා සිදු කෙරෙන බව එම කාර්යාලය කියා සිටියා. මේ අතර ඉදිරි ජනාධිපතිවරණයේ පොදු අපේක්ෂකයා ලෙස තමා ඉදිරිපත් වන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේ කම් මෛත්‍රීපාල සිරිසේන මහතා අද රටට අනාවරණ කළා. මෙම අනාවරණය සිදු කෙරුණේ ආණ්ඩුවේම මැති අමිතවරුන් කිහිප දෙනෙකු සහ හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියගේද සහභාගීත්වයෙන් කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. කොළඹ නවනගර ශාලාවේ පැවති මේ මාධ්‍ය සාකච්ඡාවට මෛත්‍රීපාල සිරිසේන මහතා සමග රාජිත සේනාරත්න දුමින්ද දිසානායක MKDS ගුණවර්ධන මහාචාර්ය රජීව් විජේසිංහ යන මැති ඇමතිවරුන් සහ පාර්ලිමේන්තු මන්ත්‍රී අර්ජුන රණතුංග මහතාත් හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියත් එක්ව සිටියා. මම මගේ ගෞරවනීය ස්තුතිය මම උද කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලේකම්වරයා විදිහටත් ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහ එක්සත් ජාතික පක්ෂයත් අපි බලාපොරොත්තු වන අරමුණ කරා අපේ උතුම් මාතෘ භූමිය ගෙන යාමට එකඟ වූ සියලු දේශපාලන පක්ෂ සහ කණ්ඩායම්වලට මම ස්තුතිවන්ත වෙනවා ඉදිරියේදී පවත්වන ජනාධිපති වර්ණයේදී පොදු අපේක්ෂකයා වශයෙන් මාව පත් කර ගැනීම පිළිබඳ මේ මැතිවරණයේදී පොදු අපේක්ෂකයා විදිහට තෝරගත්තේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම්වරයා මට රනිල් වික්‍රමසිංහ මහතුමා ප්‍රමුඛ එක්සත් ජාතික පක්ෂයත් චන්ද්‍රිකා කුමාරතුංග බණ්ඩාරනායක ජනාධිපති තුමිය ප්‍රමුඛ අපේ මේ සඳහා එක් වුණු සහෝදර පක්ෂ ඒ සියල්ල මේ කටයුතු වලදී දක්වපු සහයෝගය වගේ විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා රනිල් වික්‍රමසිංහ මහත්මයාට එක්සත් ජාතික පක්ෂයට මොකද එක්සත් ජාතික පක්ෂය විශාල කැපකිරීමක් කරලා තියෙනවා යුද ජයග්‍රහණයෙන් පසුව අද පවතින අපේ ආණ්ඩුව අපි බලාපොරොත්තු නූණු පැත්තකට ගමන් කරන්න පටන් ගත්තා 18 වෙනි සංශෝධනය බරපතල වැරැද්දා අද මෙතන සිටින වගේම හෙට අනිද්දා
අපහා එකතු වෙන අපේ ආණ්ඩුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මැති ඇමතුරු රාශියක් අපි තීරණය කළා අපි මේ වාට යම් විසඳුමක් ගත යුතුයි උතුම් ජනතාවගෙන් මම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මට ඉදිරියේදී පැවැත්වෙන ජනාධිපති වර්ණයේදී ඔබේ ගෞරවනීය ඡන්දය පාවිච්චි කරන්න විදායක ජනාධිපති ධූරය දින 100ක් ඇතුළත අහෝසි කිරීම සඳහා මට බලය දෙන්නයි කියලා මේ රටේ ආදරණීය ජනතාවගෙන් මා ඉල්ලා සිටිනවා 17 වෙනි සංශෝධනය අපේ රජයක් විසින් කළේ 17 වෙනි සංශෝධනය නැවත වළංගු කරනවා ක්‍රියාත්මක කරනවා ඒ වගේම 18 වෙනි සංශෝධනය පැහැදිලි ලෙසම අහෝසි කරනවා අපි ඉදිරියේදී පිහිටවන ආණ්ඩුවක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ එක්සත් ජාතික පක්ෂය සහ සහෝදර පක්ෂ ගණනාවක එකතුවක් සම්දානයක් මේක නව පෙරමුණක් වර්තමාන විපක්ෂ නායකතුමා එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා අගමැතිවරයා වශයෙන් මම පත් කරනවා මේදී තවදුරටත් අදහස් පළ කළ මෛත්‍රීපාල සිරිසේන මහතා ඇතම් අවස්ථාවල සංවේදීව අදහස් පළ කළා ඖෂධ පනත මුළු රටක් බලාගෙන ඉන්න අවුරුදු 40ක් කවුද ඒක හොරගන්නේ සිගරට් පැකට්ටුවට සෞඛ්‍යමය අවවාද 80%ක් පාර්ලිමේන්තුවේ සම්මත වුණා ඒක 60% උනේ කොහොමද අවුරුදු 2කමාරක් මම මේ ගැසට් නිවේදනය වෙනුවෙන් මම අලුත් කඩේ උසාවියේ බංකුවේ ඉඳගෙන හිටියා කියලා. අලුත් කඩේ බංකුවේ ඉඳගෙන මම මේ රටේ මුළු මහත් ජනතාවක් වෙනුවෙන් මේ ඖෂධ පනතත් අපිට නැතුව ගිය. මේ වගේම තුන් වැටියට මද්‍රව්‍ය වලට විරුද්ධව මම ගෙනදී අරගලයට ආපු බාධක තරජන බලවේග මට ඒවා ඉවසන්න පුළුවන් කමක් නැහැ. මගේ දරුවන් චතුරිකා තරණි දහම් ඒ සියලු දෙනා කිව්වේ තාත්තේ අපි මැරෙන්නත් ලෑස්ති තාත්තා වුණ තීන්දුවක් ගන්න මේ පීඩාවල් අපිට ඉවසන්නද මේ පීඩාවල් අපිට ඉවසන්නද තාත්තා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලේකම්වරයා වෙලා තාත්තා මේ ආණ්ඩුවේ ඇමතිවරයෙක් කියලා තාත්තට තියෙන මානසික පීඩාව අපිට පේනවා තාත්තා ගෙදර ආපුවම මොනවද කල්පනා කරන්නේ තාත්තා ඇඳට වෙලා මොනවද හිතන්නේ තාත්තා අපිත් එක්ක කොහොමද කතා කරන්නේ ශ්‍රී ලංකා මේ ආණ්ඩුව කරන ප්‍රධාන දේශපාලන පක්ෂයේ ලේකම්වරයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලේකම්වරයාට සහ මේ ආණ්ඩුවේ ඇමතිවරයෙකුට ඒ දැඩි මානසික පීඩාව තිබෙනවා නම් මේ රටේ අසරණ අහිංසක ජනතාව මොනතරම් පීඩාවකින් මේ පාලනයක් තුල සිටිනවාද කියන ප්‍රශ්නය ජනතාවගේ හෘද සාක්ෂිය දෙනවා ඉදිරියේදී පවත්වන ජනාධිපති වර්ණයකදී මේ රටේ ගෞරවනීය ජනතාවගේ සහයෝගයෙන් ඡන්දයෙන් ඉස්තිරම මම ජයග්‍රහණය කරනවා ප්‍රකාශ කරනවා ඉස්තුති ඔබ සියලු දෙනාටම තිරුවන් සරණයි මෙම මාධ්‍ය හමුවේදී හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය සහ රාජිත සේනාරත්න මහතා පළ කළ අදහස් රාත්‍රී 10 අපගේ පුවත් විකාශයෙන් බලාපොරොත්තු වන්න. මේ අතර මෛත්‍රීපාල සිරිසේන රාජිත සේනාරත්න දුමින්ද දිසානායක යන අමාත්‍යවරුන්ගේ සහ නියෝජ්‍ය අමාත්‍ය MKGS ගුණවර්ධන යන මහතුරුන්ගේ අමාත්‍ය දුර අවලංගු කිරීමට ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා තීරණය කර තිබෙනවා. තවද එම අමාත්‍යවරුන්ගේ සහ පාර්ලිමේන්තු මන්ත්‍රී රජීව් විජේසිංහ යන මහතුරුන්ගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සමාජිකත්වයේද අහෝසි කරනු ලැබ තිබෙනවා. 2005 වසරේදී තමා ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත් වන අවස්ථාවේදී ඇතැම් නායකයින් නායිකාවන් කකුලෙන් ඇද තම ගමන වැළැක්වීමට උත්සාහ කළ බව ජනාධිපතිවරයා පවසනවා. ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළේ අද පෙරවරුවේ අරලියගහ මන්දිරයේ පැවති සුළු අපනයන භෝග ගොවි සමුළුව අමතමින්. මේ අතර අද පසුරුවේ ජනාධිපතිවරයා අරලියගහ මන්දිරයේදී ආයුර්වේද වෛද්‍යවරුන් පිරිසක් හමු වුණා. දැන් මේ දවස්වලදී මම කතා කරන්න ගියාම දේශපාලනේ පොඩ්ඩක් කතා වෙනවා තමා වෙන්න ඕන. අද විශේෂයෙන්ම කතා කරන්න වෙලා තියෙනවා ආම්දුරුවනේ මොකද මේ පාර මාත් එක්ක තරගෙට එන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේම කෙනෙක්. හරියට තිස්සත්ත් නායක මහත්තයා අපේ පක්ෂයෙන් ඇවිල්ලා ජනාධිපති අපේක්ෂකයා වෙනවා වගේ වැඩක් වෙලා තියෙනවා. අද එක්සත් ජාතික පක්ෂයට අපේ ලේකම්තුමා යනවා. ඉල්ලේ එතුමා තරඟ කරනවලු. ඉතින් මට කියන්න තියෙන්නේ අනේ පව් කියලා. ගිය පාර 2010 දී ෆොන්සේකා මහත්තයා වුණා. මේ පාර මෛත්‍රී වුණා. රනිල්ට දැන් ගෙදරත් මෛත්‍රී පිටත් මෛත්‍රී
මෙතර 2005 වසරේදී ඇතම් නායක නායිකාවන් කකුලෙන් ඇද තම ගමන වැළැක්වීමට උත්සාහ කළ බව ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරුවේ අරලියගහ මන්දිරයේ පැවති සුළු අපනයන භෝග ගොවි සමුළුව අමතමින් කියා සිටියා. 2005 දී මේ ජයග්‍රහණය ලැබලා මගින් ජනතාව ඉල්ලු එකයි ගෞරවනීය සාමයක් මම ඒක ලබා දුන්නා. හැබැයි එදත් අපිට ජාන්තන් ඡන්දා 1000 ගානකින් 101000කින් දුපු දෙයි දිනාගත්තනේ. ඉතින් එහෙම කරනකොටත් ඉතින් ඒ කාලෙත් මගේ කකුලෙන් ඇද්දා. නායකයෝ හිටියා නායිකාවෝ පිට ඉස්සරහට යන්න දුන්නේ නැහැ. ජනතාව අපිත් එක්ක හිටපු ඉඳලා අද මේ ජයග්‍රහණය ලැබ. 2009 නිදහස අපි ලබලා. අද අපි දන්නවා අදත් විදේශ බලවේග අද අපිට විරුද්ධව නැගී ඉන්නවා. වලට අවශ්‍ය වෙලා තියෙනවා. ඒවට තැනක් දෙන ජාතිකත්වයක් තියෙනවා. පිරිස් විනාශ කරන්න උන්ට ඕන පොලවන්න පුළුවන් මිනිස් නායක ඒවට උන් වියදම් කරන්න සූදානම් වෙලා. ඉතින් මේ තත්ත්වයන් පිළිබඳවත් ඔබ අද දැනුවත් වෙලා ඉන්න ඕනේ කියලායි මගේ විශ්වාසය. තවතරතුරු මේ විරාමයෙන් අනතුරු බ. උඩු කාර්යෝ එතනෝල් කාර්යෝ අරක්කු කාර්ය. ඒකෙන් තමයි මේ පිරීම සිද්ධ උනේ. Discover a secret of the most luxurious kind. A secret that pampers you with the freshest, juiciest extracts from nature. And the finest French ingredients. World-class natural beauty care. Seri. It's a secret. මෛත්‍රීපාල සිරිසේන මහතාද සවස මාධ්‍ය හමුවට සහභාගී වීමට පෙර අද උදෑසන සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස බත්තරමුල්ල ජනකලා කේන්ද්‍රයේ පැවති ශිල්පීය හා තාක්ෂණික නිලධාරී පත්වීම් ලිපි ප්‍රදානයට සහභාගී වුණා. එෙහිදී අමාත්‍යවරයා ජනතා සේවය සම්බන්ධයෙන් අදහස් ප්‍රකාශ කළා. රාජ්‍ය සේවය කියලා කියන්නේ අපක්ෂපාතී වීම. දේශපාලඥය කියලා කියන්නේ තමන් අපේ රටේ තිබෙන දේශපාලන ක්‍රමයේ තුල දේශපාලන පක්ෂ ක්‍රමයේ තුල ඡන්දවලින් ඉදිරිපත් වෙලා එනවා. විශේෂයෙන්ම ඔබේ අනාගතය සඳහා ඔබේ ඉදිරිය සඳහා ඔබේ විශේෂයෙන්ම ඔබෙත් මගෙත් රට වෙනුවෙන් ඔබ වෙනුවෙන් මම සෑම විටම අද දවසේ වගේම ඉදිරියට අනාගතයට මීටත් වඩා ඔබට සේවය කිරීමට මම කැප වෙන බව ප්‍රකාශ කරමින් සියලු දෙනාට ස්තුතිවන්ත වෙමින් තෙරුවන් සරණ පතමින් ඔබෙන් සමුගන්නවා. මේ උත්සවයෙන් පසු අමාත්‍යවරයා පිට වෙන අවස්ථාවේ ඔහු සම්බන්ධයෙන් පැතිර යමින් තිබූ ප්‍රචාර ගැන විමසා සිටියා. එහෙම තමම එහෙම මගේ එහෙම තීරණයක් නෑ. එහෙම මේ ආණ්ඩුවෙන් ඉවද? ආණ්ඩුවෙන් ඉවත් වෙනවා නම් දැන් මේ ඇවිල්ලා පත්වීම් දෙන. එහෙමද අනාගතයේ හෙට දවසේ ගැන මට තවම කියන්න බෑනේ. ඉතින් අපි අද දවසේ වැඩේ හරියට කරමු. හෙට දවසේ ඉතින් තීන්දුව තීරණ කොහොම වෙනවද තවම කියන්න බෑනේ. එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාට ජනාධිපතිවරණයෙන් ජයගත නොහැකි බැවින් එම පරාජයෙන් බේරීමට ඔහු මෙවරත් පොදු අපේක්ෂක උගුලක් නිර්මාණය කර ඇති බව එක්සත් ජනතා නිදහස් සන්ධානයේ පවසනවා. අද පැවති එම පක්ෂයේ මාධ්‍ය හමුවේදී මෙම අදහස් පළ කෙරුණා. 2015 ජනාධිපතිවරණය ඉලක්ක කරගනිමින් අද පැවති එක්සත් ජනතා නිදහස් සන්ධාන මාධ්‍ය හමුව සඳහා සන්ධානයේ මහලේකම් අමාත්‍ය සුසිල් ප්‍රේමජාන්ත් මහතා ජාතික නිදහස් පෙරමුණේ නායක අමාත්‍ය විමල් වීරවංශ මහතා හා ළඟා සම සමාජ පක්ෂයේ තිස්ස විතාරණ අමාත්‍යවරයා ඇතුළු පිරිසක් එක්ව සිටියා. විපක්ෂයේ පොදු අපේක්ෂකයා ගැන එහිදී මෙලෙස අදහස් පළ වුණා. 2010 බැරිවෙච්ච කුමන්ත්‍රණකාරී මෙහෙම තමයි අද වෙනත් ආකාරයකට ව්‍යාප්ත කරන්න මේ දේශපාලන කල්ලි ගන්නෑ නේ. වික්‍රමසිංහ මහත්මයා එනවා දිනන්න පුළුවන්. දිනන්න පුළුවන් නම් රනිල් මහත්මයා මොකද වෙන කාටවත් එන්නේ? දිනන්න පුළුවන් නම් එන්න ඕනේ රනිල් මහත්මයා. එයා ආසනෙන්ද ජනාධිපති වෙන්නේ. එයා ආසනෙන්ද හැමදාම ආස විපක්ෂ නායක හැදෙන්නේ. එයාට මේ මාසාවක් නැති තියෙනවනේ. ඉතින් දිනන්න බැරි එකට ගිහිල්ලා ජනවාරි වලින් පස්සේ පක්ෂ නායකකම නැති කරගන්න එයාට ඕනේ නෑ නේ. ඉතින් එයා ඒකට තුන්පුරු දුර බිල්ලක් හොයනවානේ. 2010 පුත්‍රක මහත්මයා වහුණා. දැන් අද මං හිතන්නේ තව කවුරුවල් යව්වේ. ඒ පැත්තෙන් නනේ හැමෝම මුළු අදි. ඒ බිල්ලට අහුවෙන්න තුන්පුරු දුර බිල්ලට විපක්ෂයෙන් නම් දැන් මං හිතන්නේ කවුරු කඩ ගන්නෑ. දැන් විරුද්ධ පක්ෂ කවුරුත් නෑ මේ මරාතක මෛත්‍රීපාල සිරිසේන මහතා විපක්ෂයේ පොදු අපේක්ෂකයා ලෙස ඉදිරිපත් වන බවට අද උදෑසන වන විටත් මාධ්‍ය ඔස්සේ පැතිර යමින් තිබූ ප්‍රචාර පිළිබඳව මෙහිදී මාධ්‍යවේදීන් විමසා සිටියා. තනි පුද්ගලෙක් හෝ දෙන්නෙක් හෝ තුන්දෙනෙක් හෝ තනි තනියෙන් ගන්නා වූ තීන්දුවක් පිළිබඳව අපිට දැන් ප්‍රකාශයක් කරන්න බෑ. මොකද ඒ අය තීන්දුව ගත්තහම පස්සේ තමයි ප්‍රකාශ කරන්න වෙන්නේ. අපි දන්නේ මෙච්චරයි. මම අර කලින් කිව්වා වගේ වික්‍රමසිංහ මහත්තයාට ඉඳලා දිනන්න බෑ කියන හැඟීම තියෙන නිසා එතුමට කාවහරි ඕන. ඒකට කවුරු කරගහයිද කියලා නේ ඔයා මේ අහන්නේ.
ඒක තමයි ඒකට එහෙ නැත්තම් මෙහෙන් හරි කවුරු හරි ගනි ඉතින් ඒ හමුදාපතිවත් ගත්තනේ හිටපු යයි දෙකම කෙනෙක් කියන්නේ යයි දෙකම ඉතින් හමුදාපතිතුමා ඒ වෙලේ අහුවෙච්ච එකේ තවත් කවුරු හරි මෙහෙන් අහුණු වෙයි කියලාම අපිට සාධක දෙන්න බෑ අහුවෙන්න ඉඩ තියෙනවා නෑ නෑ දැන් මෙහෙම දැන් අද පුවත්පත් සඳහන් වුණා මෛත්‍රීපාල සිරිසේනතුමා පිළිබඳව දැන් පුතුමාල එතකොට දේවිත් එහෙම දෙයක් කියන පුතුමාල දන්නේ අපි දන්නේ නෑ मतपल कर හැබැ අපි දන්නවා කවුරු හරි කොහොම හරි බිල්ලට අරගෙන මේ මරාලෙට දාන්න හදනවා කියලා තේරෙනවා. ඒක තේරෙනවා. මේ අතර මෙවර ජනාධිපතිවරණයේදී පොදු අපේක්ෂකයා ලෙස මෛත්‍රීපාල සිරිසේන මහතා ඉදිරිපත් වීම අනුමත කිරීමට අද පසුරි රැස්ව එක්සත් ජාතික පක්ෂ කෘත්‍ය අධිකාරී මණ්ඩලය තීරණය කර තිබෙනවා. ඒ අනුව එළඹෙන ජනාධිපතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයේ පූර්ණ සහයෝගය මෛත්‍රීපාල සිරිසේන මහතාට ලබා දෙන බව එම පක්ෂයේ මහලේකම්ති සත්නායක මහතා අද මාධ්‍ය අමතමින් පවසා සිටියා. ඒ අනුව මේ ජනවාරි මාසයේ අතිවිඳලා තිබෙන ජනාධිපතිවරණයේදී ජනාධිපති රාජපක්ෂ පරාජයට පත් කිරීම සඳහා සියලු බලවේග එකට එකතු කර ගැනීමේ අරමුණ ඇතුව තමයි එක්සත් ජාතික පක්ෂය මේ තීරණයට එළඹුණේ. ඒ අනුව පක්ෂයක් හැටියට එක්සත් ජාතික පක්ෂයේ පූර්ණ සහයෝගය මේ මැතිවරණ ව්‍යාපාරයේදී පොදු අපේක්ෂකය හැටියට නම් කරලා තිබෙන මෛත්‍රීපාල සිරිසේන මහතාට ලබා දෙන්නට තීරණය කරලා තිබෙනවා. දේශපාලන පක්ෂ නියෝජිතයින් අද පස්වරුවේ මැතිවරණ කොමසාරිස්වරයා හමු වුණා. මෙම සාකච්ඡාවෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම් අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහතා පැවසුවේ දෙවන වරටත් ජනාධිපතිවරණ අපේක්ෂකෙක් ඉදිරිපත් කිරීමට එක්සත් ජාතික පක්ෂයට නොහැකි වී ඇති බවයි. අපිට කනගාටු එක්සත් ජාතික පක්ෂය මේ රටේ ප්‍රධාන දේශපාලන පක්ෂය හැටියට හිරුපු එක්සත් ජාතික පක්ෂයට දෙවැනි වතාවට ජනාධිපති මැතිවරණයකදී අපේක්ෂකයෙක් ඉදිරිපත් කරන්න බැරි වීම ගැන මහලේකම් දුරින් ඉවත් වෙලා විවිධ අවස්ථාවලදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ඉතිහාසයලතුම මහලේකම් දුර දරපු අය ඉවත් වෙලා වෙන පක්ෂ වලට ගිහිල්ලා තරඟ කළ තිනෝ මැතිවරණ සමහර වකවානුවල ජනාධිපතිවරණ තිබුණේ නැති කාලේ. ඉතින් මේ අවස්ථාවේදී ගිහිල්ලා තින් මේ හැම දෙයක්ම එකම ක්‍රියාදාමයක්. ඒකේ අලුත් වෙනසක් නැහැ. ඉතින් මගේ කිසිම අදහසක් නැහැ. මම අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්තිත් එක්ක අපි ඉන්නවා. ඉදිරියේදී පොදු අපේක්ෂකයා කවුද වෙන කින්න කාරණේවත් පක්ෂිකෙන් ඉදිරිපත් වෙන අපේක්ෂකෙන් පිළිබඳවත් තාම අපිට කියන්න බෑ. නාම යෝජනා දුන්නහම පස්සේ අපිට ඒ පිළිබඳව නිශ්චිතව කටයුතු කරන්න පුළුවන් වෙන්නේ. කෙසේ වෙතත් කුමන අපේක්ෂකයෙක් හෝ අපේක්ෂකෙන් සංඛ්‍යාවක් ඉදිරිපත් වුණත් මේ ජනාධිපතිවරණයේ අතිගරු ජනාධිපතිතුමා ඉතාම පැහැදිලිව විශිෂ්ට ජයක් අත්පත් කරගන්නවා. හේතුව මේ රටේ ජනතාව දන්නවා මේ සීළු දෙන ඒක රාශි වීමේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ රට අස්ථාවර වීම. මෙවැනි පිරිහුණු කාල පරිච්ඡේදයක ආණ්ඩුවේ රැඳී සිටීම ගැන තමා කනගාටු වන බව ඉඩම් හා ඉඩම් සංවර්ධන අමාත්‍ය ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතා අද පාර්ලිමේන්තුවේදී සඳහන් කළා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී පී හැරිසන් මහතා ඇසූ පැනයකට පිළිතුරු දෙමින් අපේ ජනක තෙන්නකෝන් මැතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කෘතහස්ත දේශපාලඥයෙක් පොඩි බඩුවක් නෙමෙයි නොවෙනස් වෙන කෙනෙක් හැටියට තමයි අපි ජනක තෙන්නකෝන් මැතිතුමා හැමදාම දකින්නේ. මම අහනවා එහෙම තියෙන ජනක තෙන්නකෝන් මැතිතුමා 2005 ඉඳලා දැන් අවුරුදු 9ක් ගියා. තමුන්නාන්සේ මොනවද කරේ? මං අහනවා තමුන්නාන්සේ මොනවද මේ අමාත්‍යාංශයේ තියෙන බලතල? ජනක බණ්ඩාර තෙන්නකෝන් මැතිතුමාට පුළුවන්ද ව්‍යාපාරයක් සඳහා ඉඩමක් නිකුත් කරන්න? ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිෂන් සභාව කවුරු යටද තියෙන්නේ? මෙලෝ හත්තිලව්වේ වැඩක් කරන්න බැරි නිකන් මේක හිස්ටින් එකක් වගේ අමතුමා. තමුන්නාන්සේ ඔච්චරම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පතාක යෝධෙක්. අඩුම තරමේ තමුන්නාන්සේගේ මාතලේ දිස්ත්‍රික්කේ ගිහිල්ලා ඉඩම් බෙදනවා. කවුද? අපේ ලක්ෂ්මන් වසන්ත පෙරම ඇතුමා. හැබැයි ඉඩම් ඇමතිවරයාගේ පින්තූරයක්වත් නැහැ. මම සූදානම් වෙලා ආපු කතාවත් කරගන්න බැරි තත්ත්වෙට හැරිසන් මන්ත්‍රීතුමා කතා කරා කියලායි මම විශ්වාස කරන්නේ. මාතලේ දිස්ත්‍රික්කයේ නියෝජ්‍ය ඇමතිවරයෙක් ඉඩම් අමාත්‍යාංශයේ මගර එතුමාගේ ඡායාරූපය දාලා වෙනම කවරයක් ගාලා ඉඩම් ඔප්පු බෙදලා තියෙනවා. ඒක ඇත්ත. මම ජනාධිපතිතුමාට මේ ගැන පැමිණිලි කළා. එතුමා කිව්වා මේක ගැන තද තීන්දුවක් ගන්නවා කියලා. අද වෙනකල් කිසිම තීන්දුවක් ගත්තේ නැහැ. මේකේ වරද මේ මේ මැති සභේට ආවා කුඩුකාරයෝ එතනෝල් කාරයෝ අරක්කුකාරයෝ. ඒකෙන් තමයි මේ පිරීම සිද්ධ වුනේ. මම ඒක නිර්භයව කියනවාද?
මේ පිරිම සිද්ධ උනේ ඒ නිසා කරු මන්ත්‍රීතුමනි ඒ වගේ දේශපාලන පරිච්ඡේදයක අපිට ඉන්න සිදුවීම ගැන මම බොහොම කනගාටු වෙනවා ඒ ඉතේ අමාරුව තියෙනවා ඒ ඉතේ අමාරුව තියෙන බව මම ප්‍රසිද්ධිය කියනවා මේක ඔහෙම විලාවට කරගන්නත් බලන මේ අතර පොදු අපේක්ෂකයා අනාවරණය කිරීමත් සමග ජනතාව මෙලෙස ප්‍රතිචාර දැක්වුවා ंगावली संचारे महिता अभी इतना मुद्र क्रीडा करें अभी हम पीलिगण एक नमूत अभी विश्वास करण अभी मे तरंगावली एक हय्यक वेगे मुद्र क्रीडा कर जाएगा ये आपो ये मानसिक आपो रंधवागन पिता ऑप्शन तीन ऐ थिंक ये ऑप्शन अभी मेट वर के ऑप्शन टीका हदागेन अभी नवशीलांत सीरीज टिकटे अनकोट अभी सैट कांबिनेशन त्यागत अभी बलापुर दिट अतर प्रथम एक दिन तरंगे एलबेन बदाद आर प्रेमदास क्रीडांगने दीप वेनवा ඒ සමගින් අද දින රාත්‍රිය 8 ප්‍රධාන පුවත් විකාශනීමාවට පත් වෙනවා අපි තවත් තොරතුරු සමගින් රාත්‍රිය 10ට හමු වෙමු සුබ රාත්‍රියක්